Hi guys, අපි අද අලුත් ක්‍රමයකට චීස් කොත්තුවක් හදමුද? මේකට අපිට ඕනේ වෙනවා ගෝතම්බ රොටි, ලුණු කොළ, කැරට්, අමු මිරිස්, සුදු ලුණු ඉඟුරු, ලුණු, මිරිස්, ගම්බීස්, මයෝනිස්, බටර්, තක්කාලි සෝස්, චීස්, බිත්තර, කිරි. මම ඉතින් තියෙන ඔක්කොම ජායිතික් ගත්ත රසට හදාගන්න එපේ. ඔයගොල්ලෝ ඉතින් මේ වීඩියෝ එක බලලා අර වනෑ ගෙදර මේ වනෑ ගෙදර කියලා දුක් වෙවි ඉන්න ඕනේ නෑ. තියෙන බඩු ටික චුට්ටක් එහාට මෙහාට කරලා හදාගෙන රසට කන්න. ඔයා මේ කපල කොටන බඩු ටික කපාගෙන තලාගෙන රෙඩි කරලා පැත්තකින් තියාගන්න. ඊට පස්සේ පෑන් එකක් ලිපේ තියලා මම එකට බටර් මේස් හැඳි එකක් දාගන්නවා. පොඩියට කපාගත්තු සුදු ලුණු ඉඟුරු දාගෙන ටිකක් බැදෙනකන් තියලා අපි කපාගත්ත ලුණු ටික දාගන්නවා. ලුණු ටික චුට්ටක් කලවම් කරලා ඒකට කපාගත්ත කැරට් ටිකයි අමු මිරිස් ටිකයි දාගෙන කලවම් කරනවා. දැන් මම මේකට කිරි කප් එකක් එකතු කරගන්නවා. ගම්බිරිස් ටිකකුත් දාගන්නවා. කඩවල් වල නම් ඉතින් මේ චීස් කොත්තු කියලා හදන්නේ ෆ්‍රෙෂ් මිල්ක් කොත්තු. මම නයිටින් ෆ්‍රෙෂ් මිල්ක් විතරක් දාන්න නැතුව චීස් කැවිතුලකුත් දාගත්තා. ඊට පස්සේ මම මේකට මයෝනිස් මේසෙන්දි එකකුයි ලුණු රස පදමර දාලා කලවම් කරලා චීස් කොත්තුව රසට තියෙන්නේ පොඩ්ඩක් සැරට තිබ්බාම. ඒක නිසා මීස් කුඩු මේස හැන්දකුත් දාගෙන කලවම් කළා. ඉස්සෙල්ලා අපි කපාගෙන තියාගත්ත ලුණු කොළ ටික දාලා කලවම් කරලා තක්කාලි සෝස් මේසෙනි දෙකකුත් දාලා කලවම් කරලා අපි කපාගත්ත ගෝලම්බ රොටි ටික දාගෙන හොඳට කලවම් කරනවා. මම මෙතන ග්‍රෑම් 150ක ගෝතම්බ රොටි ගත්තා. ඔයාට ගෝතම්බ රොටි හදන රෙසිපි එකක් ඕනේ නම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මම ඔයගොල්ලන්ට රෙසිපි එක ඉක්මනටම ගේන්නම්. දැන් මම තෙල් ටිකක් දාගෙන බිත්තර දෙකක් බැද ගන්නවා. පොෂ් විදියට කිව්වොත් නම් ස්ක්‍රැම්බල් එග්ස් හදනවා. දැන් ඉතින් ඉරිසියා කාර්යය කියයි බිත්තර ගණන්නේ කොහොමද දෙකක් දාන්න කියලා. ඔයගොල්ලන්ට ඕන නම් බිත්තර දෙකක් හරි එකක් හරි බිත්තර නැතුව හරි කන්නානේ. මෙච්චර මහන්සියලා හදාගත්ත එකේ ලස්සන ෆොටෝ එකක් ගත්තේ නැත්නම් වැඩක් නෑනේ. මම ඉතින් ලස්සන ප්ලේට් එකකට කොත්තු ටික දාලා උඩින් ස්ක්‍රැම්බල් කරපු එග්ස් ටික දාගත්තා. දැන් ඉතින් කන්න තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ ඉතින් මේ රසම රස කොත්තුව කන ගමන් මගේ YouTube channel එකට ගිහිල්ලා subscribe කරලා මගේ වීඩියෝ එක වගේ යාළුවොත් එක්ක share කරගන්න අමතක කරන්න එපා. like එකකුත් දාන්න. ඒක නෙමෙයි මගේ TikTok channel එකක් තියෙනවා. ඒකත් ගිහින් follow කරන්න. එහෙනම් ඉතින් තව රස කැමති ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. bye.